කැලේක අතරමං වෙච්චි බලු තඩියෙක් පාර වැරදිලා කැලෑව ඇතුළටම යද්දි සිංහෙක් දැක්ක මුව. සිංහයා මෙච්චර කාලයකට බල්ලෙක්ව දැකලා තිබ්බේ නෑ. ඒ වුණාට කන්න පුළුවන් සතෙක් වගේ හින්දා හිමීට බල්ලා දිහාට ආව අල්ලගන්න. බල්ලා දැක්ක සිංහෙක් ගේම දෙන්න එන්නේ කියලා. වෙලාවට එතනම තිබ්බ සතෙක්ගේ ඇටකටු ගොඩක්. ඊපස්සේ බල්ලා ඒක උඩ ඉඳගෙන සිංහයාට ඇහෙන්න කියනවා ෂා මරු සිංහ මස් ටික කියලා. මේක ඇහිච්ච සිංහයා බලනවා අම්මට සිරි මූ මාර සතෙක් නේ. මෙතනින් ෂේප් එකේ මාරු වුණා නම් හරි කියලා ආපහු යනවා. යනවා. එතන තිබ්බ ගහක් උඩ හිටපු වඳුරෙක් දැන් මේ සිද්ධිය දකිනවා මුල ඉඳන්ම. සිංහයාගෙන් ලකුණු ටිකක් දාගන්න හිතාගෙන වඳුරා ගිහින් මුළු කතාවම කිව්වා සිංහයාට. බල්ලගේ බොරුව ඔක්කොමත් එක්ක. සිංහයාත් මල්ලා පැනලා වඳුරවත් පිටේ තියාගෙන විද්දා බල්ලා හිටපු දිහාවට. බල්ලා ඈත තියලම දැක්ක ඩබල එන හැටි. පොරට තේරුණා වැඩේ කෙලවෙන්න යන්නේ කියලා පොඩ්ඩක් සද්දෙ වැඩි කරලා කෝ මේ වඳුරා මං මූට තව සිංහෙක් ගේන්න කියලා දැන් පැයකටත් වැඩි..